හායි ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා තවත් අලුත් වීඩියෝ එකකට. මේ දවස්වල මගේ channel එකේ වීඩියෝස් බලන ගොඩාක් නංගිලා මාලිලා කමෙන්ට්ස් දාලා මගෙන් අහන ප්‍රශ්න කීපයක් ගැන මම මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න හිතුවා. A level විභාගෙටත් තව මාස 3ක් වගේ කාලයක් තමයි තියෙන්නේ. ඉතින් සමහරු කලින් පිළිවෙලකට වැඩ කරලා නැතුව ඒත් දැන් ඔන්න උවමනාවක් දැනිලා තියෙනවා කොහොම හරි මේ මාස ටිකේ හරියට වැඩ කරලා මේ විභාගේ ගොඩ දාගන්න ඕනි කියලා. ඉතින් ඒ වගේ උවමනාවක් තියන අය නිතරම අහනවා කොහොමද අපි ස්ටඩි ප්ලෑන් එකකට වැඩ ටික හදාගන්නේ? මේ මාස 3 කොහොමද දැන් මේ ඉතුරු වෙලා තියෙන වැඩ ටික ඔක්කොම කවර් කරගන්නේ? ඒ වගේම කොහොමද විෂයන් තුනම සමබරව බැලන්ස් කරගන්නේ? මේ වගේ ප්‍රශ්න ගොඩාක් දෙනෙක්ට තියෙනවා. ඉතින් මුලින්ම කියන්න ඕනේ මගේ channel එකේ වීඩියෝස් බලන ඔයාලට උදව්වක් විදිහට මම දන්න කරුණුත් ඇතුළත් කරලා මම මේ වීඩියෝ එක ඔයාලට කරන්නේ ඔයාලා කාට හරි මේකෙන් ප්‍රයෝජනයක් ගන්න පුළුවන් වෙයි කියන විශ්වාසයත් එක්ක. මේ වීඩියෝ එකෙන් මම මේ කියන දේවල් කෙනෙක්ගෙන් කෙනෙක්ට එහෙම නැත්නම් ඔයා A level වලට කරන subjects අනුව එහෙම නැත්නම් ඔයා මේ තාක් කාලයක් පුරුදු වෙලා තියෙන විදිහ ඔයාගේ lifestyle එක අනුව ඔයා පාඩම් වැඩ කරන විදිහ කාලය උදේ හවස රෑ ඒ විදිහ අනුව මේ කියන දේවල් සමහර විට ඔයාට ගැලපෙන්නත් පුළුවන් නොගැලපෙන්නත් පුළුවන්. ඉතින් ඒක කෙනෙක්ගෙන් කෙනෙක්ට රඳාපවතින දෙයක්. වීඩියෝ එකෙන් ඔයාට වැදගත් කියලා හිතෙන ඔයාට සුදුසුයි එහෙම නැත්නම් මේක ඔයාට සාර්ථකයි කියලා හිතෙන දේවල් try කරලා බලන්න. ඔයාලගේ පාඩම් වැඩවලට ඒ දේවල් එකතු කරගන්න. ඔයාලට මේක තේරුම් ගන්න පහසු වෙන්න සහ මට මේක ඔයාලට කියලා දෙන්න පහසු වෙන්න මම අද වීඩියෝ එක කොටස් 3කට බෙදා ගත්තා. මෙතනදී අපිට ඔයාගේ ඔළුව ඇතුලේ මේ වෙලාවේ තියෙන අවුල එක කෙලවරක ඉඳලා පැහැදිලිව ලියා ගන්න සිද්ධ වෙනවා. ඉතින් ඒකට ඕන වෙනවා කඩදාසි කොළ 3ක්. මේ කොළ 3 අපි වෙන් විදිහට ගන්නෙ ඔයා කරන සබ්ජෙක්ට්ස් 3 වෙනුවෙන්. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ ඔයා දැන් ඉගෙන ගන්න විෂයන් 3ට අදාළව. උදාහරණයක් විදිහට අපි ගමු ආර්ට්ස් කරන කෙනෙක් නම් සිංහල BC මීඩියා කියලා. ඉතින් ඒ විෂයන් 3ට අදාළව එහෙනම් ඔයාට පුළුවන් ඔයා පාඩම් කරන්න ඕන දේවල්. ඒ කියන්නේ ඔයා මේ තාක් පාඩම් කරලා තියෙන දේවල් ඇතුළත්ව ඔයා කරන විෂයන් 3ට අදාළව ඒ විෂයන් වල ඔයාට පාඩම් කරන්න තියෙන නෝට්ස්, සටහන්, ඒ වගේම ටියුට්ස් මොන හරි තියෙනවා නම් ඒ වගේ දේවල්. එතකොට ඔයා කරන පේපර්ස්, මොඩල් පේපර්ස් තියෙනවා නම් ඒ දේවල්. එතකොට ඔයා කරන පාස් පේපර්ස් පොත් තියෙනවා නම් ඒ දේවල්. මේ හැම දෙයක්ම එකතු කරලා එක ගොඩකට හදාගන්න. ඔයා කරන සබ්ජෙක්ට්ස් 3ට අදාළව එතකොට ඔයාට මේ වගේ ස්ටඩි කරන්න තියෙන දේවල් ගොඩවල් 3ක් හදාගන්න පුළුවන්. ඉතින් ඔයාට දැන් පැහැදිලිවම පේනවා ඔයාට තව ඉතුරු වෙලා තියෙන්නේ මාස 3ක් වගේ කාලයක්. ඉතින් මේ කාලය ඇතුළත මේ විෂයන් 3ට අදාළව ඔයා පාඩම් කරන්න ඕන දේවල්, කරන්න ඕන පේපර්ස් හැම දෙයක්ම දැන් ඔයාගේ ඉස්සරහ තියෙනවා. ඉතින් ඔයාගේ ඔළුවේ දැන් පැහැදිලි ටාගට් එකක් ඔයාට හදාගන්න පුළුවන් මේ කාලය ඇතුළත මං කොහොමද මේ දේවල් ඔක්කොම ඉවර කරගන්නේ කියලා. දැන් කලින් ඔයාට තිබුණේ මේවා කොහෙන් පටන් ගන්නද කොහෙන් ඉවර කරගන්නද කියලා හිතා ගන්න බැරි තත්වයක් වෙන්න පුළුවන්. ඔන්න දැන් ඒ ගැටලුව ටිකක් දුරට විසඳිලා තියෙන්නේ. දැන් ඔයාට පුළුවන් අර ගත්ත කඩදාසි කොළ 3 අරගෙන විෂයන් 3ට අදාළව ඔයාට දැන් මේ ඉතුරු වෙලා තියෙන දේවල් මොනවද කියලා ඒ කොලේ ලිස්ට් එකක් විදිහට හදාගන්න. උදාහරණයක් විදිහට ඔයාට පාඩම් කරන්න තියෙන පාඩම් මොනවද? එතකොට ඒ පාඩම් වල නම් ලියන්න පුළුවන්. ඒ පාඩමට අදාළව ඒකේ තව මොන හරි කොටස් තියෙනවා නම් ඒ කොටස් මොනවද කියලා අර ලිස්ට් එකේ දාලා ඒ ටික වෙන වෙනම ලියා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට මොන හරි ඒ විෂයට අදාළව කියවන්න පොත් සිංහල වගේ ගත්තොත් ඔයාට කියවන්න තියෙනවා කෙටි කතා සංග්‍රහය. එතකොට නූතන පද්‍ය මේ වගේ පොත් තියෙනවා. ඉතින් ඒ පොත් මොන හරි ඔයාට කියවන්න තියෙනවා නම් ඒ පොත් ටිකේ නමුත් පිළිවෙලට ලියා ගන්නවා. ඒ වගේම ඔයාට කරන්න තියෙන පේපර්ස් තියෙනවා නම් උදාහරණයක් විදිහට දැන් පාස් පේපර්ස් ගත්තොත් ඔයා පහුගිය අවුරුදු 5කට අදාළව පාස් පේපර්ස් කරන්න හිතාගෙන ඉන්නවා නම් ඔයාට පුළුවන් ඒ අවුරුදු ටික දාලා ඒ පේපර්ස් ටික කරන්න තියෙනවා. ඒ විදිහට ඔයාගේ අර කොලේ ඇතුලේ දැන් ඔයාට ඉදිරි මාස ටිකේ මේ විෂයට අදාළව කරන්න තියෙන හැම වැඩක්ම ඔයා ඒකේ ලිස්ට් එකක් විදිහට හදාගන්න ඕනි. ඒ විදිහට මේ විෂයන් 3ටම අදාළව අර කොළ 3 ඔයාට ඇත්තටම තවත් මොනවද පාඩම් කරන්න ඉතුරු වෙලා තියෙන්නේ කියලා පැහැදිලිව ලිස්ට් 3ක් වෙන් කරලා හදාගන්න. දැන් ඔන්න ඔයාට අරමුණක් තියෙනවා. සමහර විට මේ වීඩියෝ එක බලන ඔයාට මේ වෙනකන් හරියට පාඩම් කරන්න තියෙන්නේ මොනවද කියලාවත් හරි තේරුමක් තිබුණේ නැති වෙන්න පුළුවන්. මේ විදිහට සබ්ජෙක්ට්ස් 3ට ලිස්ට් 3ක් හදාගත්තට පස්සේ ඔයාට පුළුවන් දැන් ඔයාට ඉතුරු වෙලා තියෙන කාලය දිහා බලලා
මේ තියෙන දේවල් දැන් ඔයාගේ ලිස්ට් එකේ තියෙන දේවල් ඔක්කොම කොහොමද ඔයා කවර් කරගන්නේ කියලා පොඩි ප්ලෑන් එකක් හදාගන්න. ඉතින් මේ දේවල් ඔයාට පුළුවන් මාසේ තියෙන දවස් ගාන අනුව පොඩ්ඩක් බෙදලා බලන්න. එහෙම නැත්නම් මාස 3 අනුව කොහොමද බෙදාගන්නේ කියලා ඔයාට පහසු විදිහකට ඔයාට ආවේනික විදිහකට පොඩි ප්ලෑන් එකක් හදාගන්න. ඉතින් ඕනම දෙයක් කරන්න යද්දී ඒ දේ මොකක්ද කියලා ඒ ගැන හරි අවබෝධයක් එක්ක ඒ දේ කොහොමද ඔයා සාර්ථකව කරන්න කියලා ප්ලෑන් එකක් එක්ක ඒ වැඩේට බහිනවා නම් ඒ වැඩේ සාර්ථක කරගන්න තියෙන ඉඩ ගොඩක් වැඩි. ඉතින් ඔන්න දැන් ඔයාගේ වැඩේට හොඳ ප්ලෑන් එකක් තියෙනවා. දැන් අපි ප්‍රැක්ටිකලි කොහොමද වැඩ ටික කරන්නේ කියලා බලන්න ඕනේ. අපේ ප්ලෑන් එකේ දෙවෙනි පියවර තමයි අපි කොහොමද ඉදිරි මාස ටිකේ තියෙන හැම සතියක්ම ප්‍රයෝජනවත් විදිහට පාඩම් වැඩ ටික බැලන්ස් කරගන්න යොදාගන්නේ කියලා. මේ තියෙන්නේ මම පාවිච්චි කරපු ක්‍රමය. මෙතනදී ඔයාලට පුළුවන් මේ පේන විදිහට ඔයා කරන සබ්ජෙක්ට්ස් 3 සතිය දවස් 7ට බෙදා ගන්න. මෙතනදී එක සබ්ජෙක්ට් එකකට දවස් 2ක් අපි වෙන් කරනවා. ඉතින් ඒ විදිහට සතිය දවස් 6ක්ම ඔයාගේ සබ්ජෙක්ට්ස් 3 වෙනුවෙන් අපි මෙතනදී වෙන් කරගන්නවා. අවසානයේදී ඉතුරු වෙනවා එක දවසක්. ඒ දවස අපි තියාගන්නවා ෆ්‍රී ඩේ එකක් කියලා. මේ ක්‍රමේදී අපි එක දවසක් වෙන් කරන්නේ එක සබ්ජෙක්ට් එකක් වෙනුවෙන්. ඉතින් ඒ දවසේ අපි කරන්නේ ඒ සබ්ජෙක්ට් එකට අදාළව තියෙන නෝට්ස්, ඒ වගේ දේවල් පාඩම් කරන එක, පේපර්ස් කරන එක, ෂෝට් නෝට්ස් හදන එක, ඒ වගේ ඔයා ඒ දවසේ යොදාගත්ත විෂයට අදාළව කරන්න තියෙන වැඩ ඔයා ඒ දවස ඇතුළත කරනවා. මේ විදිහට ඔයාගේ විෂයන් 3 සතිය දවස් 7ට බෙදාගද්දී ඔයා සලකලා බලන්න ඕන කරුණු කීපයක් තියෙනවා. සාමාන්‍යයෙන් ඔයා සතියේ දවස්වල පන්තිවලට සහභාගී වෙනවා නම් ඒ මොනවා හරි විෂයකට අදාළව ඔයාගේ පන්තියේ තියෙන දවසට ඔයාට පුළුවන් ඔයාගේ වීක්ලි ප්ලෑන් එකේ ඒ විෂය යොදා ගන්න. ඉතින් එතකොට ඔයාට පන්තියෙන් සහ ගෙදර ඇවිල්ලා කරන වැඩවලින් එදා දවසේ ඒ විෂයට අදාළව සෑහෙන වැඩ ප්‍රමාණයක් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තවත් දෙයක් තමයි මේ විදිහට විෂයන් 3 බෙදා ගන්නකොට ඔයා එක ළඟ දවස් දෙකකට එකම විෂය වැටෙන විදිහට බෙදා ගන්න එපා. ඒ කරුණු ගැනත් අවධානය දීලා ඔයාට පුළුවන් මේ පේන වීක්ලි ප්ලෑන් එකේ විදිහට ඔයාගේ සබ්ජෙක්ට්ස් 3ත් සතිය දවස් 7ට පිළිවෙලකට බෙදා ගන්න. ඉතින් සතිය දවස් 7න් 6ක්ම ඒ විදිහට පාඩම් වැඩත් එක්ක ගත කරලා අපි එක දවසක් සම්පූර්ණයෙන්ම වෙන් කරගන්න අපේ ෆ්‍රී ඩේ එක විදිහට. ඉතින් මේ දවස ඉරිදා දවසක් වෙන්නම අවශ්‍ය නැහැ. ඔයාගේ වීක්ලි ප්ලෑන් එකේ විදිහට ඔයාට නිදහසක් ගන්න, ඒ වගේම පොඩි විවේකයක් ගන්න පුළුවන් විදිහ දවස ඔයා මේකට තෝරගන්න. මේ ෆ්‍රී ඩේ එකේදී ඔයාට පුළුවන් ඔයාගේ අර කලින් දවස්වල මොන හරි ඉතුරු වෙලා තිබුණු වැඩක්, අතපසු වුණු වැඩක් තියෙනවා නම් ඒ දේවල් සම්පූර්ණ කරගන්න. ඒ වගේම ඔයා වෙනුවෙන් පොඩි කාලයක් වැය කරන්න, නිදහසේ කාලය ගත කරන්න, ඔයා කැමති දේවල් කරන්න මේ දවස සම්පූර්ණයෙන්ම වෙන් කරගන්න පුළුවන්. මේ වීක්ලි ප්ලෑන් එකට අදාළව අපි ඊළඟට දැනගන්න ඕන වැදගත්ම දේ තමයි කොහොමද අපි මේ විදිහට බෙදා ගන්න විෂයන් එක්ක ඒ දවස් ප්‍රොඩක්ටිව් විදිහට ගත කරන්න කියලා. මේ ක්‍රමේදී අපේ ඩේලි ප්ලෑන් එක ටිකක් වෙනස්. මෙතනදී අපි කරන්නේ ඇත්තටම ඒ දවස ඇතුලේ අපි යොදාගෙන තියෙන විෂය වැඩ කරන ගමන්ම අනිකුත් අපේ එදිනෙදා කරන කාර්යයන් හැම දෙයක්මත් ඒ විදිහට කරගෙන යනවා. ඉතින් මේක කාලසටහනක් විදිහට හදාගන්න එක ඇත්තටම අපිට ටිකක් කරන්න අමාරු දෙයක්. සමහරව ඉන්නවා කාලසටහනකට අනුව ඒගොල්ලෝගේ වැඩ ටික හරියට කරගෙන යන්න පුළුවන් අය. ඒ වගේම සමහරව ඉන්නවා ඒ දේ ටිකක් අමාරු අය. ඒ නිසා මේ ක්‍රමේදී අපි බලමු කොහොමද අපේ එදිනෙදා වැඩත් එක්ක පාඩම් වැඩත් බැලන්ස් කරගෙන ඒ දවස ඇතුළත ඒ විෂයට අදාළව අපිට කරන්න පුළුවන් උපරිම වැඩ ටික කරගන්න කියලා. ඉතින් මේ ඩේලි ප්ලෑන් එක හදාගද්දී ඔයා මූලිකවම අවධානය දෙන්න ඕන කරුණු කීපයක් තියෙනවා. ප්‍රධානම දෙයක් තමයි මේකෙදී ඔයාට හොඳ නිින්දක් ලැබෙන්නත් කාලයක් වෙන් කරගන්න ඕනි. නිදි මරාගෙන පාඩම් කරනවා කියන එක ඇත්තටම එච්චර සාර්ථක දෙයක් නෙමෙයි. ඒ ක්‍රමේදී අපිට පාඩම් මතක තියාගන්නවට වඩා අපි නිකන් වෙහෙසටපත් වීමක් තමයි ගොඩක් දුරට සිද්ධ වෙන්නේ. ඒ නිසා පැය 6කවත් නිින්දක් මේ ප්ලෑන් එක ඇතුලේ අනිවාර්යයෙන්ම තියෙන්න ඕනි. තවත් දෙයක් තමයි ඔයා හැමදාම උදේට ඇහැරෙන නිශ්චිත වේලාවක් තියාගන්න එකත් වැදගත්. ඉතින් ඒක ඔයාට ගොඩක් වැදගත් වෙනවා උදේවරුේ ඔයාගේ පාඩම් වැඩ කරන්නේ කොහොමද කියලා ප්ලෑන් කරගන්න. ඉතින් ඔයා ඉස්කෝලේ යන කෙනෙක් නම් උදේවරුේ ඔයා ඉස්කෝලේ යන කලින් උදේ ඇහැරිලා අඩු ගානේ පැයක් හරි පාඩම් වැඩ කරන්න ඔයාට යොදා ගන්න කාලයක් තියෙනවා. සාමාන්‍යයෙන් අපි උදේවරුේ දෙයක් පාඩම් කරනකොට ඒක අපේ මතකයේ රැඳෙන ප්‍රමාණය ටිකක් වැඩි. ඉතින් උදේ පාන්දරම ටිකක් කල්ලාතු ඇහැරිලා අපිට පුළුවන් රිෆ්‍රෙෂ් වෙලා පාඩම් වැඩත් එක්ක කාලය ගත කරන්න. මොකද ඒ උදේවරුේ ඔයාගේ මනසේ තියෙන නිදහසත් එක්ක ඔයාට ගොඩක් හොඳින් ඔයාගේ පාඩම් වැඩවලට අවධානය යොමු කරන්න පුළුවන් වෙනවා. අපේ මේ ස්ටඩි ප්ලෑන් එකට අනුව හැම දවසකම උදේට පුරුද්දක් විදිහට ඔයා කරන්න ඕන වැදගත්ම දෙයක් තියෙනවා. ඒක තමයි උදේම ඇහැරිලා ඔයා හදන්න ඕන ඔයාගේ ඒ දවසේ ටාගට්ස් ඔක්කොම ඇතුළත් වෙන ටු ඩු ලිස්ට් එකක්. අපි කලින් හදාගත්ත වීක්ලි ප්ලෑන් එකට අනුව ඒ දවසට ඔයා වෙන් කරගත්ත සබ්ජෙක්ට් එක මොකක්ද කියලා දැන් ඔයා දන්නවා. ඉතින් ඒ සබ්ජෙක්ට් එකට අදාළව
ඒ දවස ඇතුළත ඔයා කරන්න හිතාගෙන ඉන්න දේවල්, පාඩම් කරන්න හිතාගෙන ඉන්න පාඩම්, හදන්න හිතාගෙන ඉන්න ෂෝට් නෝට්ස්, ඒ වගේම ඔයාගේ දවස ඇතුළත කරන්න හිතාගෙන ඉන්න පේපර්ස්, මේ වගේ හැම දෙයක්ම ඇතුළත් කරලා මේ to do list එකේ පැහැදිලිව ලියා ගන්න ඕනි. ඉතින් ඊළඟට ඔයාගේ අරමුණ වෙන්න ඕනේ ඒ දවස ඇතුළත ඔයා මේ හදාගත්ත to do list එකේ තියෙන හැම දෙයක්ම හරියට කම්ප්ලීට් කරගන්නේ කොහොමද කියන එක. ඉස්කෝලේ යන කෙනෙක්ට නම් ඔයාට උදේ ඉස්කෝලේ යන්න කලින් උදේ පාන්දර පැය කීපයකුත් ඊට පස්සේ ඉස්කෝලේ ඇරිලා හවසට ක්ලාසස් තියෙනවා නම් ඒ දේවල් ඉවර කරලා ආපහු ගෙදරට ආවට පස්සේ හවස් වරුව සහ රෑ කියන කාලය මේ දේවල් කවර් කරගන්න ලැබෙනවා. ඔයා ගෙදර ඉඳලා පාඩම් කරන කෙනෙක් නම් ඉතින් ඔයාට උදේ වරුවේ ඉඳලා දවල් හවස රෑ කියන මේ කාලය ඇතුළත මේ හැම දෙයක්ම කම්ප්ලීට් කරගන්න පුළුවන්. මෙතනදී වැදගත්ම දෙයක් තමයි ඔයා උදේට හදාගන්න to do list එකට අනවශ්‍ය විදිහට වැඩ ගොඩක් පුරවගෙන ඒ දවස ඇතුළත කරගන්න බැරි තරම් වැඩ ගොඩක් එකේ පුරවගෙන ස්ට්‍රෙස් වෙන එක කරන්න හොඳ නැති දෙයක්. ඉතින් ඔයාට ඒ දවස ඇතුළත කරන්න පුළුවන් ප්‍රමාණයේ පහසු වැඩ ටිකක් මේකට ඇතුළත් කරගන්න. තවත් වැදගත්ම දෙයක් තමයි මේ හැම ප්ලෑන් එකකදීම ඔයාට අවංක වෙලා මේ හැම දෙයක්ම කරන එක වැදගත්. ඉතින් ඔයාට අවංකව හැමදාම ඔයාගේ to do list එකේ ඔයා යොදාගත්ත වැඩ ටික ඒ දවස් ඉවර වෙද්දී කම්ප්ලීට් කරගන්න උත්සාහ කරන්න. මොන හරි දෙයක් මගහැරුණොත් ඒ වැඩේ ඊළඟ දවසේදී එහෙම නැත්නම් ඔයා දාගත්ත ෆ්‍රී ඩේ එකේදී නැවතත් බලලා කම්ප්ලීට් කරගන්න උත්සාහ කරන්න. මේ විදිහට ඩේලි ප්ලෑන් එකකට අනුව වැඩ කරද්දී ගොඩක් දුරට උදේ දවල් වරුවලදී පාඩම් කරන වැඩ කරන එකත් හවස රෑ වරුවලදී පේපර්ස් කරන එකත් සාර්ථකයි. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ වැඩ කටයුතුත් එක්ක ඔයාට පහසු විදිහකට වැඩ ටික කරගන්න. තවත් ගොඩක් දෙනෙක් අහන දෙයක් තමයි අපි A level වලට දවසට පැය කීයක් පාඩම් කරන්න ඕනේද කියන එක. ඉතින් මේ ප්ලෑන් දිහා බැලුවමත් ඔයාලට තේරෙනවා ඇති ඇත්තටම අපි දවසකට පැය කීයක් පාඩම් කරනවද කියන එකටත් වඩා වැදගත් වෙන්නේ අපි දවසට පැය කීයක් පාඩම් කරත් ඒ පාඩම් කරන කාලය ඇතුළත අපි කොච්චර ඵලදායීව ඒ කාලය ගත කරනවද කියන එක. එක දිගට මුළු දවසම පාඩම් වැඩ කරන එක අපිට කරන්න බැරි දෙයක්. ඉතින් ඔයා පාඩම් වැඩ කරන වෙලාවට විනාඩි 40කට සැරයක්, විනාඩි 30කට සැරයක් වගේ පොඩි විවේකයක් ගන්න, වතුර ටිකක් බීලා ඉන්න, මේ වගේ දේවල් ඔයාලට කරන්න පුළුවන්. ඒත් මතක තියාගන්න අපි පේපර්ස් කරන වෙලාවට ටයිම් එකකට ඒ දේවල් කරන නිසා ඒ වගේ වෙලාවල් වලදී අතරමැදින් නැගිටලා ඔයාගේ වැඩේට බාධා කරගන්න එක කරගන්න එපා. ඉතින් මේ මාස කීපය ඇතුළත මේ වගේ ප්ලෑන් එකකට ඔයා පාඩම් වැඩ ටික කරගෙන ඔයාට අතපසු වුණ දේවල්, මගහැරුණු දේවල් නැවත කවර් කරගෙන විභාගයට ලෑස්ති වුණොත් ඇත්තටම එක්සෑම් එකේදී ඔයාටත් පුළුවන් හොඳ රිසල්ට් එකක් ගන්න. මම හිතනවා අද වීඩියෝ එක ඔයාලා කාට හරි ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් වේවි කියලා. ඉතින් හැමදාමත් වගේ මම කැමතියි ඔයාලගේ අදහස් දැනගන්න. ඒ වගේම වීඩියෝ එක සම්බන්ධව ඔයාට මොන හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒ දේවලුත් පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. අවසාන මාස ටිකේදී හරියට වැඩ කරලා එක්සෑම් එක ගොඩ දාගන්න උවමනාවෙන් ඉන්න හැම කෙනෙක්ටම ඔයාලගේ අරමුණු වලට යන්න ශක්තිය ලැබෙන්න කියලා මමත් ප්‍රාර්ථනා කරනවා. ඉතින් එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම ආයෙත් හම්බෙමු.